When you feel it's hopeless, when you think that you lost, oh, I will take your hand and we'll rise up from the dust. Oh, here we go, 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 let us heal and grow. You won't be alone, we're unstoppable. Don't be afraid to show what we're going for. This is what we know. Here we come back to life, still breathing, standing up, everybody's gonna see it. Oh, all you need to know is that we're holding on. Even if we fall, we will rise up and we follow the path that we believe in. No, we're not gonna stop until we reach it. Oh, all you need to know is that we're holding on. We rise up from the dust and clear my throat. අපි ලෑස්තින් අද අපේ දෙවෙනි දවස අපි මන්නාරමේ ඉන්නේ. අපි රෑ 9:00 විතර ඉඳන් මන්නාරම ආවේ. දැන් ලෑස්ති වෙන්නේ කලින් මන්නාරමට ගිහිල්ලා ලංකාවේ එක මුහුදක් බලලා දුම්රිය මාර්ගයක අන්තිම තැනට ගිහිල්ලා ඊටකින් පස්සේ ආපහු ජෆ්නා වලට යන්න ලොකුම බයෝ බැග් ගහ බලන්න යන්න දකුණු ආසියාවෙන් ඔන්න ඔය දෙක තමයි මන්නාරමේ අපිට බලන්න තියෙන්නේ. අපි මේ හිටිය මන්නාරම ස්වර්ණ බිම්බාරාමයේ පන්සලේ තමයි ඉරණ නැවතුනේ. ඒ ස්වාමීන් වහන්සේට දුකින් දෙනවා අපිට ඉන්න අවස්ථාව දුන්නට ඉතින් අද අපි රැට ජෆ්නා වල තමයි නවතින්නේ. ඊයේ නම් අපි දැස්සකට වුණා. ඉතින් විල්පත්යෙන් ඇවිල්ලා ඔක්කොම මයික් වල මඩ මුල් පාටලා තියෙන උඩින් පාට දෙපඩේ අපි බලමු. අද දවසේ මොන වගේ අත්දැකීමක් හම්බෙවි කියලා. So let's go. ඉතින් මතක් කරන්න ඕනේ මේක දුකේ. මෙහෙම ඒක සමහරට ආත්මාර්ථකාමී දෙයක් වෙන්න පුළුවන්. හැබැයි කියන්න ඕන දෙයක් තමයි මුළු මන්නාරමේම සිංහල පවුල් නැහැ කියන එක තමයි ස්වාමීන් වහන්සේ කිව්වේ. ඉතින් පන්සලට දාන්නේ වගේ දායකත්වයන් ඔක්කොම දෙන්නේ ශ්‍රී ලංකා යුද්ධ හමුදාවයි, නායක හමුදාවයි, පොලිසියයි. තමයි මේ පන්සලේ ඉන්න දායකයෝ සහ මේ මන්නාරමේ ඉන්න බෞද්ධයෝ. ඉතින් මේ දේ විශේෂයෙන් කියන්න ඕනේ දුකින් හරි. ඉතින් අනිවාර්යෙන් මන්නාරමට එනවනම් මේ පන්සල බලන්න එන්න. පුළුවන් උදව්වක් తీරවනම් අනිවාර්යෙන් කරන්න. සිංහලකම, බෞද්ධකම ශ්‍රී ලංකාවේ ඔන්න අපි පන්සලේ ඉඳන් මන්නාර ටවුන් එකට උදේට තේ බොන්න තමයි හදන්නේ. දැන් වෙලාව 8:00 අපි පන්සලෙන් 8ට ආවා. දැන් යන්න අපි ටේක් අප් කරමු. ගැටිය
ඉස්සර රාමේශ්වරයෙන් ඉඳන් එන නැව් ජැටියටම පාක් කරලා ජැටිය තව මුහුද ඇතුළට තිබිලා තියෙනවා. ට්‍රේන් එකට බඩු නැවේ ඉඳන්ම තමයි පටවලා තින්නේ. මේ පිටිපස්සෙන් තියෙන්නේ පරණ ස්ටේෂන් එක. යා පැත්තේ තියෙනවා ටී කැම්ප් එක. ඈතින් වෙනවා දැන් කලෙමන්නාරම් ස්ටේෂන් එක. කලෙමන්නාරම් තොට ස්ටේෂන් එක. ඉතින් අපි ස්ටේෂන් එකට යන් ස්ටේෂන් එකට ගිහිල්ලා ඉක්මනටම අපි යන්න වරන් හදන්නේ ආදම්ස් බ්‍රිජ්. ආදම්ගේ පාදේ බලන්න. ඒක ඩිය ලොකුයි. පාලම පාදේ. ආදම්ගේ පාලම බලන්න යන තමයි ඊළඟට ප්ලාස්ටික්. කලෙමන්නාරමට ගිහිල්ලා දැන් ඇවිල්ලා හරියටම 12ට 5යි අපි කන්න හදන්නේ දවල්ට. අපේ අංකල් ඉන්නවා ඊයේ රාත් අපි මේ තේරුම් කන්නේ අංකල් දැන් මොන ගන්න හදන්නේ දවල්ට. මේ දායන කන් දෙන්න. ඔව්. කන්න හදන්නේ දවල්ට. ඔන්න අපි දවල්ට කාලා කෙලින්ම ආවේ බයෝ බෑග් ගහ ගාවට. එන්න තියෙන්නේ කලෙමන්නාරම් පැත්තේ ඉඳන් මන්නාරම් ටවුන් එකට ඇවිල්ලා කලපුව වටන් ගන්න කලින් පාලම තියෙනවා. පාලමත් එක්කම වමට තියෙනවා. ඒ කියන්නේ කලෙමන්නාරම් පැත්තේ ඉඳන් එද්දි පාලමත් කලින් වමට පාර තියෙනවා. පාරේ එන්න ඕන කිලෝමීටර් 1.5ක් දෙයක් වගේ එද්දි ගහ හම් වෙනවා. ලංකාවේ තියෙන විශ්කම්බෙන් පළලින් වැඩිම තාගේ තමයි මේ මන්නාරමේ තියෙන බයෝ බෑග් ගහ. ඉතින් මේ පැත්තේ හරි ප්‍රසිද්ධයි. මන්නාරමට එනවා නම් අනිවාර්යෙන් මේ ගහත් බලලා යන්න අමතක කරන්න එපා. බයෝ බෑග් ගහ බලලා ඉවරලා හිමාය ටවුන් එකට ආවා. ටවුන් එකට ඇවිල්ලා පාලම ගාවින්ම තියෙනවා පාරක්. ඒත් වම් පැත්තට තියෙන්නේ. උසාවි ගාවින් තියෙන පාර. ඒ පාරේ ආපුවම තමයි මන්නාරම් සරණ කොටුව. ඒ කාලේ තිබ්බ මන්නාරම් තිබ්බ කොටුව. දැන් ආවේ අලුත් වැඩියා කරගෙන එනවා. ඉතින් මේ තියෙන්නේ ප්‍රධාන තාප්පේ. තාණෙන් අඩි 8ක් විතර පළල් තාප්පයක් තමයි තිබිලා තියෙන්නේ. අදටත් ගොඩක් නටපුන් ඉතිරි වෙලා තියෙනවා. අපි බලමු.
ඉන්නේ මන්නාරම් යාපනයේ පාරේ දුම්ගරි හන්දියේ තමයි අපි ඉන්නේ දැන් නැවතිලා. දැන් අපි හැරෙව්වා වමට. දිගටම ඉතින් එකම වගේ තමයි තිබ්බේ පාර. ඉතින් අපි යනවා යාපනයේට. යාපනයේදී හම්බ. අද නවතින තැනට ආවා යාපනයට ආවා. ඉතින් හෙට දවසම අපි යාපනයේ තමයි ඉන්න බලාපොරොත්තු වෙන්නේ. හෙට දවසම යාපනයේ ඉඳලා හෙට රැට කිල්නොච්චේ නවතින්න ඉන්නේ. ඉතින් ඔන්න අද අපි හොටෙල් එකට ආවා. අපි බුක් කරලා ආවේ booking.com එකෙන්. අපි link එක දාන්නම් පල්ලෙහේ. ඔයගොල්ලොත් එනවනම් එන්න. හැබැයි අපි ටිකක් ඇතුළට ආවා. යාපනයෙන් ගොඩක් එළියේ ඉන්නේ. හැබැයි මොකද මෙතන ඉඳන් පොයින්ට් පේදුරු වලට, ඒ කියන්නේ පේදුරු තුඩුවට ළඟයි. අපි මොකද හෙට උදේම පේදුරු තුඩුවට යන්න තමයි අපේ දැනට බලාපොරොත්තු වෙන්නේ. මොකද උදේ එළිය වැටෙද්දිම වගේ යන්න තමයි අපි try කරන්නේ. ඉතින් ඊට පස්සේ හෙට දවසේ ඩෙල්ෆ් වලටයි නයිනතිව් වලටයි. නයිනතිව් කියන්නේ නාගදීපේ කියන දූපත් දෙකටම යන්න try කරනවා. අපි දන්නේ නැහැ කොයි වගේ සිටුේෂන් එකක් තියෙද කියලා. ඉතින් අපි try කරනවා බලමු. දැන් අපි ලෑස්ති වෙන්නේ රාට කන්න එළියට යන්න. මොකද උන දැන් අපි යාපනයේ ඉන්නේ. ඉතින් බලමු රූම් එක.